කටකාර ගිරවා. ඔන්න යාළුවනේ එක කැලේක සත්තු ගොඩක් හිටියා. මේ කැලේ සත්තු හැමදාම සෙල්ලම් කරන්න තමයි පුරුදු වෙලා හිටියේ. ඉතින් මෙයාලා හැංගෙන සෙල්ලම තමයි කරන්න ගත්තේ. මේකෙදි හැංගෙන යාළුවන්ව හෙව්වේ වලස් යාළුවෙක්. මේ යාළුවා අතර හිටියා හරිම කටකාර කොයි වෙලෙත් කියවන ගිරවෙක්. ඉතින් මේ වලහා හැංගුණ අයව හොයද්දී හැංගුණ අයට කිව්වා ඔන්න මං එනවා හූවක් දෙන්න කියලා. ඉතින් මේ ගිරවා ඉන්න තැන ඉඳන් හයියෙන් හූ කියන්න පටන් ගත්තා. එතකොටම වලස්හාමි ඉක්මනින්ම මේ ගිරවව හොයා ගත්තා. ඉතින් මේ ගිරවව වලස්හාමි දැක්කේ එයාගේ කට නිසයි. යාළුවනේ ඔයාලා තමන්ට අවශ්‍ය දේවල් විතරක් කියලා ඉන්න උත්සාහ කරන්න. නැත්තම් ඔයාලටත් මේ කතාවේ වගේ ගිරවට උන දේම සිද්ධ වෙයි.